අන්න ඒකට හොඳ විසඳුමක් තමයි අද මට මේ ඔඩෙක්ස් එකෙන් එවලා තියෙන මෙන්න මේ DVDs දෙක. ඉතින් අයිබෝන් කියලා පිළිගන්නවා අද දිල්ෂාන් TG YouTube channel එකත් එක්ක එකතුලා ඉන්න ඔයාලා හැමෝම අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න, ඒ වගේම bell icon එක click කරන්න. ඉදිරියේදීත් මේ වගේ වීඩියෝ එකක් upload කරපු ගමන් ඔයාලා ළඟටම ගෙන්න ගන්න. ඉතින් අද අපි කතා කරන්න යන්නේ අන්තර්ජාලයෙන් මුදල් උපයන්න පුළුවන් සාර්ථක ක්‍රම දෙකක් ගැන. අද වෙනකොට ලංකාවේ ගොඩක් දෙනෙක් කරගෙන යන සාර්ථක ක්‍රම දෙකක් ගැන තමයි අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. මෙතනින් පළවෙනි එක Dropshipping, අනිත් එක තමයි Google Adsense. ඉතින් අපි මුලින්ම කතා කරමු මොකද්ද මේ Dropshipping කියන්නේ කියලා. ඇත්තටම Dropshipping කියන්නේ ඔයා මෙහෙම හිතන්න මම සරල උදාහරණයක් දෙන්නම්. ඔයාලගේ ගෙවල් ළඟම අකර shop එකක් තියෙනවා. අපි හිතමු phone shop එකක් කියලා. ඉතින් phone shop එක තියෙනවා phone accessories තියෙනවා, ඒ වගේ mobile phones තියෙනවා, charger වගේ මං කිව්ව accessories තියෙනවා, hand free charger, tempered glass, back covers මේ වගේ ගොඩක් දේවල් shop එකක තියෙනවා. ඉතින් මේ shop එකේ අපි උදාහරණයක් විදිහට ගමු back cover එකක් රුපියල් 500ට විකුණනවා. ඉතින් ඔයා Facebook page එකක් හදලා මේ page එකේ ඒ shop එකේ තියෙන back covers වල photos ටිකක් දාලා ඔයා මේක sell කරනවා රුපියල් 650කට 700කට වගේ මුදලකට. ඉතින් කවුරු හරි කෙනෙක් මේක Facebook එකේ දැකලා ඔයාලට කතා කරලා මේක ඉල්ලුවොත් එහෙම ඔයාලට පුළුවන් රුපියල් 650කට 700කට මේක ඒ කෙනාට විකුණන්න. හැබැයි ඔයා ගාව මේ product එක නැහැ. ඔයා ගාව shop එකක් නැහැනේ. ඒ කියන්නේ ඔයාට shop එකක් නැහැ. ඔයා ආසන්නයේ shop එකක් තියෙනවා. ඉතින් ඔයාලා මොකද කරන්නේ එතකොට? රුපියල් 700 ගන්නවා. ඒකෙන් 500ක් දීලා ඒ back cover එක ගන්නවා. ඒ 500න් ගත්ත back cover එක ඒ අදාළ පුද්ගලයාට දෙනවා. ඔයාට රුපියල් 200ක ලාභයක් තියෙනවා. අපි හිතමු මේක post එක කියවුවේ කියලා. ඉතින් ඒ මුද්‍ර ගාස්තු ඒ දේවලුත් එක්ක බලනවා. අර රුපියල් 150ක් විතර ලාභයක් තියාගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ වැඩේම අන්තර්ජාලය හරහා කරන එක තමයි Dropshipping කියලා කියන්නේ. ඉතින් මම මෙතන Facebook page එකක් උදාහරණයක් ගත්තා. ඒකත් අන්තර්ජාලය හා සම්බන්ධව තමයි. මෙතෙන්දී shop එකක් නැහැ. මෙතෙන්දී අපි පාවිච්චි කරන්නේ තවත් web අඩවියක් සහ ඒකෙන් ගන්න product එක විකුණන්න පාවිච්චි කරන්නේ තවත් web අඩවියක්. web අඩවි දෙකක් හරහා තමයි මේ වැඩේ සිද්ධ වෙන්නේ. ඉතින් මේකට ලංකාවේ ඉන්න ගොඩක් දෙනා පාවිච්චි කරන website එක තමයි AliExpress කියන website එක. ඉතින් AliExpress එකේ තියෙන බඩුව අපිට පුළුවන් අපි හිතමු ඩොලර් 1කට විකුණන්න දෙයක් තියෙනවා කියලා. ඩොලර් 1කට තියෙනවා hand free එකක්. ඉතින් ඔයා කරන්නේ මෙන්න මේ hand free එකේ ඒ විස්තර ටික, ඒකේ තියෙන photos ටික සහ ඒකට අදාළ වීඩියෝ එකක් තියෙනවනේ. ඒ වීඩියෝ එක ඒ දේවල් අරගෙන ඔයාට අවශ්‍ය විදිහට edit කරලා ඔයා මේක eBay එකේ sell කරන්න දානවා ඩොලර් 1.5කට එහෙම නැත්නම් ඩොලර් 2කට. ඉතින් AliExpress සහ eBay කියන්නේ එකිනෙකට තරඟ කරන ගොඩක් දැවන්ත වෙබ් අඩවි දෙකක්. මේ දෙකටම එක වගේ සෙනගක් දිනපතා එනවා. මේ දෙකෙන්ම ඩොලර් මිලියන ගානක ගනුදෙනු දවසකට සිද්ධ වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට eBay එකට ඇවිල්ලා hand free එකක් search කරන කෙනෙක්ට ඔයා අර ඩොලර් 2කට list කරපු hand free එකක් පෙන්නනවා. ඉතින් එයා මොකද කරන්නේ? ඔයාගෙන් ඒක order කරනවා. දැන් ඔයාගේ PayPal account එකට ඩොලර් 2ක මුදලක් ඇවිල්ලා තියෙනවා. දැන් ඔයාට කරන්න තියෙන්නේ. දැන් අපි කලින් ගත්ත උදාහරණෙදී ඇත්ත කඩයක් නම් ඔයාට මේ කඩේට යන්න වෙනවා. එයාට සල්ලි දීලා මේක ගන්න වෙනවා. ඊට පස්සේ මේක තැපල් කරන්න වෙනවා. ඒක ටිකක් වැඩක් තියෙනවා. හැබැයි මෙන්න මෙතෙන්දී මේ eBay dropshipping කියන එකේදී ඇත්තටම සිද්ධ වෙන්නේ ඔයාට ඩොලර් 2ක් ලැබෙනවා. ඒ වගේම තමයි ඒ අදාළ පුද්ගලයා ඕඩර් කරද්දී එයාගේ ඇඩ්‍රස් එකත් ඔයාට ලැබෙනවා. දැන් ඔයා මොකද්ද කරන්නේ? ඔයා යනවා AliExpress එකට. ඒකේ තියෙනවා ඔරිජිනල් ප්‍රොඩක්ට් එක. ඒ කියන්නේ ඔයා මේක ලිස්ට් කරන්න පාවිච්චි කරපු ප්‍රොඩක්ට් එක ඒකේ තියෙනවා. දැන් ඔයා කරන්නේ ඒ අදාළ සෙලරට ඩොලර් 1ක් ගෙවලා අර ඇඩ්‍රස් එක යාට දෙනවා මෙන්න මේ ඇඩ්‍රස් එකට යවන්න කියලා. එතකොට AliExpress එකේ මේ ප්‍රොඩක්ට් එක විකුණන කෙනා ඔයා දුන්නු ඇඩ්‍රස් එකට මේ භාණ්ඩය යවනවා. ඉතින් මේ වැඩේ කරාට පස්සේ ඔයාට ආසන්න වශයෙන් ඩොලර් 0.5ක විතර ලාභයක් තියාගන්න පුළුවන්. මොකද අර සම්පූර්ණ ඩොලර් එකම වගේ ලාභයක් වෙන්නේ නැහැ. මොකද eBay එකට යම්කිසි ගාණක් කැපෙනවා සහ PayPal එකටත් යම්කිසි ගාණක් කැපෙනවා. මේ අදාළ ටික කැපුණාට පස්සේ ඔයාට ඩොලර් 0.5ක 0.6ක වගේ ප්‍රොෆිට් එකක් තියාගන්න පුළුවන්. ඉතින් අපි මේ කතා කරන්නේ ඩොලර් 1ක බඩුවක් ගැන. හිතන්නවා ඩොලර් 10ක බඩුවක් 15කට 16කට ගිහුනන්න දැම්මොත් එimhe ඔයාට තියෙන ඩොලර් 4ක් 3ක් වගේ ප්‍රමාණයක් ප්‍රොෆිට් එක තියාගන්න පුළුවන්. මේක වැඩි වෙන්න ඔයාට ඒ විදිහට ප්‍රොෆිට් එක වැඩි කරගන්න පුළුවන්. උදාහරණයක් විදිහට ඩොලර් 50කට තියෙන එකක් ඔයා වික්කොත් එහෙම ඩොලර් 70කට 80කට වගේ මුදලකට ඔයාට තියෙන ලොකු ගාණක් තියාගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ වැඩේ කරද්දී අපිට කඩේට දුවලා ඒ බඩුව අරගෙන ඇවිල්ලා මේක නට යවන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාට කරන්න තියෙන්නේ ඒ එන ඕඩර් එකට ඒ අදාළ ඇඩ්‍රස් එකට
දෙන්න කියලා AliExpress එකේ ඒ ප්‍රොඩක්ට් එක සෙල් කරන කෙනාට කියන එක විතරයි. ඉතින් මේක සරලව බලමු. ඉතාමත් සරල ක්‍රියාවලියක්. හැබැයි මේක කරන්න ගියාම අපිට ගොඩක් දුෂ්කරතාවලට මුහුණ දෙන්න වෙනවා. PayPal එක ලිමිට් වෙනවා. eBay එක බෑන් වෙනවා. ඒ වගේම තමයි සමහර වෙලාවට ඕඩර් එකක් දැම්මට පස්සේ ඔයා මේක AliExpress එකේ ඕඩර් කරාටත් පස්සේ eBay එකෙන් ඕඩර් කරපු ගමන් මේක කැන්සල් කරන්න තියෙනවා. මේ වගේ ප්‍රශ්න ගොඩක් තියෙනවා. ඒ වගේම තමයි eBay එකේ විකුණන්න බැරි ප්‍රොඩක්ට් තියෙනවා. අපි දන්නේ නැහැ ඒවා මොනවද කියලා හරියටම. ඉතින් ඒ වගේ ගොඩක් දුෂ්කරතා මේක කරගෙන යද්දි මේක ප්‍රායෝගිකව කරලා දෙනවා. සාමාන්‍යයෙන් මෙහෙම සරලව කියන්න පුළුවන් මේක තමයි සිද්ධ වෙන්නේ. Ali එකෙන් ගත්තා eBay එකේ වික්කා. ලාභයක් තියෙනවා. ඉතින් මේක ඇත්තටම කරද්දි අපිට ගොඩක් දුෂ්කරතාවලට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ගොඩක්ම ලේසියෙන් ටියුටෝරියල්ස් බලලා මේ දේවල් निराකරණය කරගෙන මේ වැඩේ හරියට කරගෙන යන්න. මම දෙවෙනිට කතා කරන්නේ Google AdSense ගැන. AdSense කියපුවාම අපිට මේක blog එකකදී පාවිච්චි කරන්න පුළුවන්, web එකකදී පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම තමයි මේක අපිට YouTube එකෙත් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් YouTube AdSense ගැන මම හිතනවා ඔයාලා අනිවාර්යයෙන්ම දන්නවා ඇති කියලා. මොකද YouTube වීඩියෝ බලන කට්ටිය අනිවාර්යයෙන්ම දැකලා ඇති YouTube හරහා සල්ලි හොයමු කියලා ගොඩක් දෙනෙක් වීඩියෝස් කරලා තිනවා. ඉතින් ඒ ක්‍රමය තමයි YouTube AdSense කියන්නේ. ඉතින් මම මෙතෙන්දි කතා කරන්නේ වෙබ් අඩවියක් පාවිච්චි කරලා කොහොමද AdSense භාවිතා කරලා මුදල් උපයන්නේ කියලා. ඉතින් මේකට අපි මුලින්ම කරන්න ඕනේ වෙබ්සයිට් එකක් හදා ගන්න ඕනේ. වෙබ්සයිට් එකක් හදනකොට ඔයා මේකට හොස්ටින් එකක් මිලදී ගන්න ඕනේ. ඒ කියන්නේ මේ වෙබ්සයිට් එක ගබඩා කරලා තියන අන්තර්ජාලය තුල ඉඩක්. ඒ වගේම තමයි ඔයා මේකට මිලදී ගන්න ඕනේ domain name එකක්. domain name එකක් කියන්නේ මේ වෙබ්සයිට් එකේ නම. උදාහරණයක් විදිහට dilshantg.com මේක domain එකක්. ඒ වගේම dilshantg.lk මේක domain එකක්. මෙන්න මේ විදිහට ඔයා මේකට domain එකක් ගන්න ඕනේ. ඉතින් domain එකක් ගත්තා, hosting service එකක් ගත්තා. දැන් මේ දෙකම තියෙනවා. ඊළඟට ඔයා වෙබ්සයිට් එකක් හදන්න ඕනේ. ඉතින් වෙබ්සයිට් එකක් හැදුවට පස්සේ අපි මේකට මොන හරි දෙයක් දාන්න ඕනේ අපිට සෙනග ගෙන්න ගන්න. ඉතින් AdSense හරහා මුදල් උපයන කට්ටිය ගොඩක් වෙලාවට කරන්නේ ආටිකල්ස් දාලා මේ විදිහට සෙනග ගෙන්න ගන්න එක. ඉතින් ඔයා මොකක් හරි මාතෘකාවක් තෝරගෙන මේ මාතෘකාවට අදාළව ආටිකල් දාලා Google එකෙන් සෙනග ගෙන්න ගන්න තමයි යන්නේ. හැබැයි ලෝකේ මේ වෙනකොට මිලියන ගාණක් වෙබ්සයිට් තියෙනවා. ඉතින් ඔයා යන්නේ මේ මිලියන ගාණක් දෙනා තරඟ කරන පිට්ටනියකට කියලා හිතන්න. ඉතින් මේක ලේසි වැඩක් නෙවෙයි. අන්න ඒ නිසා මෙතෙන්දී අපි හරි විදිහට හොයාගන්න ඕනේ Google එකේ වැඩිපුර මිනිස්සු සර්ච් කරන්නේ මොනවද? මිනිස්සු වැඩිපුරම බලන්නේ මොනවද? මොන වගේ දේවල්ද ක්ලික් කරන්නේ? මේ හැම දෙයක් ගැනම අපිට හොඳ අවබෝධයක් තියාගන්න වෙනවා. ඉතින් මේ විදිහට හොඳට සර්ච් කරලා හොඳ කීවර්ඩ් එකක් හොයාගෙන හොඳ ආටිකල් එකක් ලිව්වට පස්සේ ඔයාලට පුළුවන් මේක ඔයාගේ වෙබ්සයිට් එකේ දාන්න. මේ විදිහට වෙබ්සයිට් එක දැම්මට පස්සේ ඔයාගේ වෙබ්සයිට් එකට සෙනගෙන්න ගන්නවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් AdSense වලට apply කරන්න. ඉතින් මේ විදිහට AdSense වලට apply කරනකොට ඔයාගේ වෙබ්සයිට් එකේ තියෙන හැම දෙයක්ම යාලා හරියට බලනවා. ඉතින් මේ දේවල් හැම එකක්ම හරි විදිහට තියෙනවා නම් ඔයාට AdSense approval එක ලැබෙනවා. ඒ කියන්නේ ඔයාගේ වෙබ්සයිට් එකේ AdSense ad පළ කරන්න හැකියාව ලැබෙනවා. ඉතින් මේ විදිහට AdSense ad එකක් දැම්මට පස්සේ ඔයාගේ වෙබ්සයිට් එකට එන visitors ලා ගාන මත ඔයාට ආදායමක් උපයන්න පුළුවන්. ලංකාවේ මේ වෙනකොටත් තියෙනවා මාසෙකට ලක්ෂ 10-15 වගේ මුදල් උපයන වෙබ්සයිට් පාවිච්චි කරලා මේ විදිහට Google AdSense පාවිච්චි කරලා. ඉතින් මේ වැඩේ ප්‍රායෝගිකව කරන්න යනකොට අපිට ගොඩක් දුෂ්කරතාවලට මුහුණ දෙන්න වෙනවා. ඒ තමයි කොහොමද හරි විදිහට කීවර්ඩ් එකක් හොයාගන්නේ. කොහොමද හරි විදිහට ආටිකල් එකක් ලියන්නේ. කොහොමද හරි විදිහට මේ ආටිකල් එකේ තියෙන headers use කරන්නේ. images කොහොමද දාන්න ඕනේ. bold කරන්න ඕනේ text මොකද, italic කරන්න ඕනේ text මොකද, underline කරන්න ඕනේ text මොකද, මේ හැම දෙයක්ම බලපානවා search engine එකකින් ඔයාගේ website එක උඩට ගන්න. ඒ කියන්නේ ඔයා යම්කිසි දෙයක් search කරාම පළවෙනි result තියෙන page එකට මේ website එක ගෙන්න ගන්න මේ හැම දෙයක්ම බලපානවා. ඉතින් මේ දේවල් කරන්න යද්දි ඔයාට ප්‍රායෝගිකව කරන්න යද්දි මේ වගේ ප්‍රශ්න වලට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. ඒ වගේම backlink හදන්න ඕනේ. මේ වගේ ගොඩක් දේවල් තියෙනවා. අලුතෙන්ම හදපු වෙබ්සයිට් එකක් Google එකේ උඩට ගන්න. ඉතින් මම කලින් කතා කරපු Dropshipping සහ දැන් මේ කතා කරපු Google AdSense කියන දෙකම ඔයාලට මුලින් ඉඳන් ඉගෙන ගන්න පුළුවන්. YouTube එක පාවිච්චි කරලා ඒ වගේම වෙබ්සයිට් පාවිච්චි කරලා මේවා ඉගෙන ගන්න පුළුවන්. හැබැයි මේවා සිංහල භාෂාවෙන් ඉගෙන ගන්න චුට්ටක් වීඩියෝස් අඩුයි. එහෙම වීඩියෝ සීරීස් තිබුණා සමහර ඒවා කම්ප්ලීට් නැහැ. අතරමඟ නතර වෙලා තිනවා. ඒ වගේම තමයි සමහර ඒවා
කම්ප්ලීට් නැහැ. ඒක කියලා දෙන දේ අංග සම්පූර්ණ නැහැ. ඉතින් මේ වගේ ප්‍රශ්න සිංහල භාෂාවෙන් ඔයා යම් කිසි දෙයක් ඉගෙන ගන්න බලාපොරොත්තු වෙන ඉන්නවා නම් අපිට අන්තර්ජාලය තුල තියෙනවා. ඉතින් අන්න ඒකට හොඳ විසඳුමක් තමයි අද මට මේ ODX එකෙන් එවලා තියෙන මෙන්න මේ DVDs දෙක. මේකේ අපිට පළවෙනි එක බලා ගන්න පුළුවන් eBay dropshipping. ඉතින් මෙන්න මේ DVD එකේ කතා කරනවා කොහොමද eBay එකට product tag add කරන්නේ, කොහොමද අපි හරිය විදිහට product tag තෝරගන්නේ, ඒ වගේම order cards කොහොමද හරිය විදිහට ඒක යවන්නේ, මේ හැම දෙයක්ම මෙන්න මේ DVD එකේ කතා කරනවා. අතන මේක DVD එකක් නෙමෙයි, මේක DVDs දෙකක් තියෙනවා. ඔයාලට මේ වගේ පැකේජ් එකකින් තමයි ගෙදරට මේක ලැබෙන්නේ. ඉතින් මේක මිලදී ගන්න විදිය ඔයාලට මම වීඩියෝ එකේ අන්තිමට වීඩියෝ එකේම දාන්නම්. සහ මෙයාලගේ ෆෝන් නම්බර්ස් ඔයාලට කතා කරලා බලලා මේකේ මිල ගණන් සහ මේකේ විස්තර දැනගන්න පුළුවන්. ඉතින් අනිත් එක තමයි web design and SEO කියන මෙන්න මේ DVD එක. ඉතින් මේකේ ඇත්තටම DVDs දෙකක් තියෙනවා. මේකේ සම්පූර්ණයෙන්ම කතා කරනවා කොහොමද මේ දේවල් කරන්නේ, කොහොමද මේ දේවල් ඉගෙන ගන්න ඕනේ. මුලින් නම් වෙබ්සයිට් එකක් හදන තැන ඉඳන් මේක Google එකේ අංක 1ට ඒ කියන්නේ පළවෙනි page එකට ගේන තැන දක්වා එනකම් මේකේ සිංහල භාෂාවෙන්ම lessons බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් products.lk කියන site එකට ගිහිල්ලා account එකක් හදාගන්න මෙන්න මේ විදිහට. ඔයාගේ username එකක්, ඔයාලට email එකක්, password එකක් දාලා මෙතන register වෙන්න පුළුවන්. register වුණාට පස්සේ products.lk එකේ බලා ගන්න පුළුවන් මේ courses දෙක විතරක් නෙවෙයි, තවත් course ගොඩක් බලා ගන්න පුළුවන්. ඉතින් ගොඩක්ම ලේසියෙන් ඔයාලට අවශ්‍ය කරන course එක order කරන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලට අන්තර්ජාලය හරහා මේ products.lk කියන website එක හරහාම මේ lessons බලන්නත් හැකියාව තියෙනවා. ඔයාලට අවශ්‍ය නම් මෙන්න මෙතන DVD විදියට මේකක් ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ටැබල් මාර්ගෙන් දවස් 4-5ක් වගේ කාලයක් ඇතුළත ඉක්මනින්ම ඔයාලා ගෙදරට මේක ලැබෙනවා. ඉතින් මේකට මුදල් ගෙවන විදිහ, මේගොල්ලොත් එක්ක සම්බන්ධ වෙන්න ඕන විස්තර හැම එකම මම description එකේ වගේම වීඩියෝ එක අන්තිමට දාන්නම්. මෙයාලගේ mobile phone number එකක් වගේම ඔයාලට මේක කතා කරලා අහන්න පුළුවන් මේක ගැන විස්තර සහ මේකේ මිල ගණන් කොහොමද කියලා. ඉතින් odex.lk එකෙන් තමයි මට මේ DVDs දෙක එවලා තියෙන්නේ. මම අතරම මේ දෙක බැලුවා. අතරම ගොඩක් සරලව මේ දේවල් කතා කරනවා මේ DVD දෙකේ. අතරම මේ eBay dropshipping කියන එකේ DVD දෙකක් තියෙනවා සහ web design and SEO කියන එකෙත් DVD දෙකක් බලා ගන්න පුළුවන්. මේ DVD දෙක පුරාවටම lessons ගොඩක් තියෙනවා. ඉතින් මේ eBay dropshipping කියන DVD ගැන කතා කරොත් එහෙනම් මේකේ lessons 38ක් පැය 12ක කාලයක් පුරාවට දෙවෙන videos 38ක් තියෙනවා. ඉතින් ගොඩක්ම සරලව මුලින් ඉඳන්ම ඔයා කිසිම දෙයක් දන්නේ නැත්නම් ඔයාට මුලින් ඉඳන්ම මේ දේවල් ඉගෙන ගන්න මෙතෙන්දී හැකියාව තියෙනවා. ඉතින් ගොඩක් ස්තුතියි වීඩියෝත් එක්ක එකතු වුණාට. මේ වගේ videos තවත් බලන්න කැමති නම් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරොත් මම වීඩියෝ එකක් upload කරපු ගමන් ඔයාලගේ phone එකට desktop එකට ඒ වගේම laptop එකට notification එකක් ගෙන්න ගන්න හැකියාව තියෙනවා. එහෙමනම් ගිහින් එන්න තාත් වීඩියෝ එකකින් ඉක්මනින්ම හම්බෙමු.